Hello, welcome to Code Me. ඔයාලා මේ එකතු වෙලා ඉන්න CSS tutorial series එකේ පස්වෙනි tutorial එකත් එක්ක. මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ CSS වල වැදගත්ම වෙන property එකක් වන display property එක. මම මේක වැදගත්ම වෙන property එකක් කියලා කිව්වේ අපිට අපේ web page එකේ layout එක හදාගන්න මේ display property එක වෙනස් කරන ආකාරය වැදගත් වෙන නිසා. ඉතින් display property එක භාවිතා කරලා අපිට පුළුවන් අපේ HTML elements කොහොමද අපේ web page එකේ පෙන්වන්න ඕනේ කියලා වෙනස් කරගන්න. එතකොට මේ වීඩියෝ එකේදී මම කතා කරනවා block inline block සහ none කියන properties හතර අපි කොහොමද වෙනස් කරගන්නේ මේ CSS භාවිතා කරලා කියලා. හරි, මම යනවා demonstration එකට. VS Code වල මගේ sample HTML structure එක open කරගෙන තියෙනවා. ඊට පස්සේ මම ඒක Chrome browser එකේ run කරගෙන තියෙනවා. ඒ වගේම මම external CSS එකක් මේ HTML එකට link කරගෙන තියෙනවා. මම මෙතන display property ගැන කතා කරන්න කලින් ඔයගලන්ට කියලා දෙන්න මේ block සහ inline elements කියන්නේ මොනවාද කියලා. අපි HTML වල elements ගත්තාම මේ elements ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා block සහ inline කියලා. මේ හැම element එකක්ම එක්කෝ අපිට web page එකේ පෙන්වන්නේ block විදියට නැත්නම් inline විදියට. මේවා default display value විදියට තමයි HTML tags වල එන්නේ. ඉතින් අපි මෙතනදී මතක තියාගන්න ඕනේ නැහැ මේ හැම tag එකක්ම blockද inlineද කියලා. ඔයගලන්ට tag එකක්, ඒ කියන්නේ element එකක් දැක්කහම එලිමෙන්ට් එක වෙබ් පේජ් එකේ ඩිස්ප්ලේ කරනකොට ඔයාට අඳුර ගන්න පුළුවන් නම් මේක බ්ලොක් එලිමෙන්ට් එකක්, මේක ඉන්ලයින් එලිමෙන්ට් එකක් කියලා ඒ ඇති. මම දැන් කියලා දෙන්නම් කොහොමද බ්ලොක් සහ ඉන්ලයින් එලිමෙන්ට් එකක් වෙන් කරලා අඳුනගන්නේ කියලා. මම මෙතන එක්සැම්පල්ස් දෙකක් දීලා තියෙනවා. බ්ලොක් එලිමෙන්ට් යටතේ පැරග්‍රාෆ් එලිමෙන්ට් එකක් සහ ඉන්ලයින් එක යටතේ ස්පෑන් එකක්. එතකොට මේ පැරග්‍රාෆ් එලිමෙන්ට් එක HTML වල බ්ලොක් එලිමෙන්ට් එකක්. ස්පෑන් එලිමෙන්ට් එක ඉන්ලයින් එලිමෙන්ට් එකක් තියෙන. ඒ වගේම මෙතන වෙනස අඳුරගන්න ලේසි වෙන්න මම මේ දෙකටම 3 pixel solid black border එකක් දාගෙන තියෙනවා. දැන් block elements ගත්තා. block elements අඳුරගන්න පුළුවන් එක විදියක් තමයි මෙතන අපේ එලිමෙන්ට් එක බලන්න මේ outline එක border එක ඔයගලන්ට පේනවා. මෙතන මගේ content page එකේ මුළු width එකම අරගෙන තියෙනවා. web page මේක resize කරනකොට බලන්න මේ සම්පූර්ණ width එකම ගන්නවා paragraph element එක විසින්. ඒතර span element එක inline එකක් කියලා කිව්වා. එතකොට මේ inline elements මුළු width එකම ගන්නෙ නැහැ web page එකේ. content එකේ size එකට විතරයි එයා දිග පළල ගන්නෙ. මම web page එක resize කරාත් ඔයගලන්ට පේනවා මේ ස්පෑන් එලිමෙන්ට් එකේ width එක වෙනස් වෙන්නේ ඒ විදියටම තියෙනවා. එතකොට එක විදියක් තමයි මේ විදියට අඳුරගන්න පුළුවන් full width එකම ගන්නවා block elements, inline elements full width එක ගන්නෑ. content එකේ size එකට විතරයි width එක ගන්නෙ. ඊට පස්සේ අනිත් එක තමයි මේ block elements හැමතිස්සෙම එක element එකකින් පස්සේ අනිත් element එකට යන්නේ new line එකකින්. ඒ කියන්නේ බ්ලොක් එලිමෙන්ට් එකක් ලියලා තව එලිමෙන්ට් එකක් අපි බ්ලොක් එකක් ලියනකොට ඒ එලිමෙන්ට් එක අලුත් ලයින් එකකින් තමයි පටන් ගන්නෙ. මම මෙතන පෙන්නන්නම් ඒක. මම තව පැරග්‍රාෆ් එකක් දාගන්නවා මෙතනට. එතකොට බලන්න මම රිෆ්‍රෙෂ් කරාම මේ දෙවනි පැරග්‍රාෆ් එක ආවේ අලුත් ලයින් එකකට. මෙතන ලයින් බ්‍රේක් එකක් තියලා අලුත් ලයින් එකකින් තමයි දෙවනි පැරග්‍රාෆ් එක ආවේ. මේ පළවෙනි පැරග්‍රාෆ් එක. ඊට පස්සේ අපි බලමු ස්පෑන් වලදී මොකද වෙන්නේ කියලා. මම තව ස්පෑන් එකක් දාගන්නවා. මම මේක රිෆ්‍රෙෂ් කරාම ඔයගලන්ට පේනවා මගේ දෙවෙනි ස්පෑන් එකත් ඒ ලයින් එකට තමයි නිව් ලයින් එකකට යන්නේ නැහැ. සේම් ලයින් එකේ තමයි පෙන්වන්නේ. දැන් අපි බලමු මේ බ්ලොක් එලිමෙන්ට් එකක් කොහොමද අපි ඉන්ලයින් එලිමෙන්ට් එකක් කරගන්නේ කියලා. මම දැනට මේ කොටස remove කරගන්නවා. එතන මම paragraph P ලියාගත්තා. ඊට පස්සේ අපි මේක convert කරන්නේ මේ display කියන property එක දාලා. එතකොට මගේ block එකක් inline කරන්න ඕනේ. මම දැන් ඊට පස්සේ inline කියලා මෙතන ලියා ගන්නවා. control S දෙනවා. මම refresh කරනකොට බලන්න මෙතන මගේ paragraph එකේ මෙන්න මේ කොටස් දෙක this is a paragraph. මෙන්න මේ කොටස් එක කොහොමද වෙනස් වෙන්නේ කියලා. right, ඔයගලන්ට පේනවා මම අර inline කියලා
ප්‍රොපර්ටීස් දෙකක් කියලා දුන්නේ ඒ විදියට මේ බ්ලොක් එලිමන්ට් එක වෙනස් වෙනවා. කන්ටෙන්ට් එකේ සයිස් එකට විතරක් විත් එක අරගෙන එකම ලයින් එකට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි බලමු ඉන්ලයින් එලිමන්ට් එකක් කොහොමද බ්ලොක් කරගන්නේ කියලා. දැන් ඔයගලන් දන්නවා මේ ස්පෑන් කියන එක ඉන්ලයින් එලිමන්ට්ස් විදියට මෙහෙම තියෙනවා. පස්සේ මම මේක මේ ස්පෑන් එක බ්ලොක් කරගන්නේ අර විදියටම ඩිස්ප්ලේ කියලා දැම්ම මේක බ්ලොක් කරන්න බ්ලොක් බලන්න වෙනස් වීම මෙතන මම රිෆ්‍රෙෂ් කරද්දී ඔයගලන්ට පේනවා මේක බ්ලොක් විදියට ෆුල් විඩ්ත් එක අරගෙන ඊළඟ ලයින් එකට ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ මේ ඩිස්ප්ලේ වල තව ප්‍රොපර්ටි එකක් අපිට ලියන්න පුළුවන් නන් කියලා. මේ නන් කියන එකෙන් අපි කරන්නේ අපේ කන්ටෙන්ට් එක රිමූව් කරගන්න එක. මට මේ කන්ටෙන්ට් එක මගේ වෙබ් පේජ් එකෙන් රිමූව් කරගන්න ඕන නම් මට පුළුවන් මේක ඩිස්ප්ලේ නන් කියලා දෙන්න. මම මේක සේව් කරගන්න රිෆ්‍රෙෂ් කරනකොට බලන්න මගේ එලිමන්ට්ස් එක රිමූව් වෙලා යනවා. ඒ විදිහට තමයි මේක බ්ලොක් සහ ඉන්ලයින් කියන දෙකටම කරන්න පුළුවන්. බ්ලොක් එලිමන්ට්ස් වලටත් ඉන්ලයින් එලිමන්ට්ස් වලත් දෙකටම ඩිස්ප්ලේ නන් කියලා දුන්නාම රිමූව් කරලා දාන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු මේ ඉන්ලයින් බ්ලොක් කියන්නේ මොකක්ද කියලා. මේ ඉන්ලයින් බ්ලොක් එකෙන් කරන්න ඇතරම මම පෙන්නන්නම් මේක ඉන්ලයින් බ්ලොක්. මගේ ස්පෑන් දෙක මම ඉන්ලයින් බ්ලොක් කියලා දාගන්නවා. රිෆ්‍රෙෂ් කරගන්නවා. රයිට්. ඔයගලන්ට පේනවා මෙතන දැම්ම මගේ ස්පෑන් එක ඔන්ලයින් විදිහටම තියෙනවා. ඒ වුණාට මේක ක්‍රියා කරන්නේ බ්ලොක් එලිමන්ට් එකක් විදිහට. මේක දැන් ඉන්ලයින් ඩිෆෝල්ට්ලි ස්පෑන් කියන්නේ ඉන්ලයින් එකක්. එතකොට ඉන්ලයින් එකට අපි මේකේ විඩ්ත් එක මම දෙනවා CI පික්සල් කියලා. පස්සේ height එක මම දෙන්නම් 50 පික්සල් කියලා. මම දැන් මේක සේව් කරාම ඔයගලන් බලන්න මේ ඉන්ලයින් එකක් විදියට තියෙද්දි මම මේක රිෆ්‍රෙෂ් කරනවා. වෙනවා ඔයගලන්ට වෙනසක් වෙන්නේ නැහැ. width height එක වෙනස් වෙන්නේ නැහැ. ඒ විදියටම තිබ්බ විදියටම තියෙනවා ඉන්ලයින් එලිමන්ට් එකක් විදියට තියෙද්දි. එතකොට මේ අපි ඉන්ලයින් බ්ලොක් එක යූස් කරලා කරන්නේ අපි අපේ එලිමන්ට් එක ඉන්ලයින් එලිමන්ට් එක බ්ලොක් එකක් විදියට ක්‍රියා කරන්න සලස්වනවා. එතකොට අපිට පුළුවන් height එකයි width එකයි වෙනස් කරගන්න. මම මේක සේව් කරලා රිෆ්‍රෙෂ් කරනකොට බලන්න මේ දෙකේ height එකයි width එකයි වෙනස් වෙනවා. ඒ කියන්නේ මගේ මේ ස්පෑන් එක ඉන්ලයින් එලිමන්ට් එකක් විදියට තියෙන්නේ ඒ බ්ලොක් එකක් විදියට තමයි ක්‍රියා කරන්නේ. මම මේක බ්ලොක් කියලා දුන්නොත් මේක මගේ ඊළඟ ලයින් එකට ඇවිල්ලා තියෙනවා. එතකොට මේක ක්‍රියා කරන්නේ බ්ලොක් එකක් විදියට. එතකොට height එකයි width එකටයි අනුව වෙනස් වෙනවා. ඒ වුණාට ඊළඟ ලයින් එකට ඇවිල්ලා තියෙනවා. ඉන්ලයින් බ්ලොක් එක දාගත්තාම අපිට පුළුවන් ඉන්ලයින් විදියටම අපේ එලිමන්ට් එක තියාගෙන බ්ලොක් එකක් විදියට ක්‍රියා කරන්න. එතකොට width එකයි height එකයි අපිට ඕන විදියට වෙනස් කරගන්න පුළුවන්. රයිට්. මේ කතා කරපු ඩිස්ප්ලේ ප්‍රොපර්ටි එක ඇත්තටම අපිට වෙබ් පේජ් එක ලේඅවුට් එක හදාගන්නකොට ඉතාමත් වැදගත් වෙන ප්‍රොපර්ටි එකක්. මොකද අපේ වෙබ් පේජ් එකේ ලේඅවුට් එක අපිට ඕන විදිහට වෙනස් කරගන්න, එලිමන්ට්ස් ඕන විදිහට වෙනස් කරගන්න වැදගත්ම වෙන ප්‍රොපර්ටි එකක් තමයි මේ ඩිස්ප්ලේ ප්‍රොපර්ටි එක කියන්නේ. හරි. අද වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ කොටස. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හම්බ වෙමු.